हेलो गाइस वेलकम टू टोपिया यूट्यूब चैनल अद मम वालट कीला देने यान्ने मट कांतावक मैसेज करा यागे महत्या हमुदावे इति में कांतावक कथा कर लगी हुए याट लोगो प्रश्न तीनवा याट गुड़क वाद देनवा इतिं याट गुड़क सतुटक होयान अमारुई मेन मे वगे देवल टीका मट की हुआ इतिन दें सातिया की तरह मे देवल की एला इतिन कोहमारी या कि मे हमुदा කාරියොත්තිකනම් මල්ලි යාළු වෙන්න එපා කියන්න ගයිස් ඉතින් මේ කාන්තාව මට පැහැදිලි කරලා දුන්නේ හමුදාකාරියොත් එක්ක තියෙන ප්‍රශ්න කොහොමද මේ හමුදාකාරියෙක් එක්ක කොහොමද ජීවිතයක් ගත කරගෙන යන්නේ කොහොමද ලයිෆ් එක ගත කරන්නේ හමුදාකාරියෙක්ගේ බිරිඳකට ලොකු සතුටක් gedera හම්බ වෙනවද මේ වගේ දේවල් ගැන පැහැදිලි කිරීමක් කරන්න තමයි ඔයාලට කිව්වේ ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් මේ හමුදා ජීවිතය කොහොමද මේ හමුදාකාරයේ බිනිඳක් වෙන එක සුදුසුද නුසුදුසුද ඉතින් ඒක නිසාම අද බලන්න ඔයාලට වීඩියෝ එක දැනගන්න පුළුවන් වෙනවා ආමිකාරයේ බිනිඳක් වෙන එක හොඳක්ද එහෙම නැත්නම් කොහොමද මේක වෙනස වටහා ගන්නෙ ඔයාලට හොඳද ඒ කියන්නේ දැන් ගෑන් ළමයි බලනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලා තීරණය කරන්න අන්තිමට මම ආමිකාරයෙක් එක්ක යාළු වෙන්න හොඳද නැද්ද කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් මේ වීඩියෝ එකෙන් මේ විස්තරය ගැන. ඉතින් මේ වගේ දේවල් කියලා දෙන්නේ කවුද? ටොපියා විතරයි. අනිවාර්යයෙන්ම ටොපියා channel එක subscribe කරන්න. ඔයාලගේ පෞද්ගලික ජීවිතයට ගොඩක් වැදගත් වෙන channel එකක්. ඉතින් මගෙන් ගොඩක් දේවල් ඔයාලට දැනගන්න පුළුවන්. ඔයාලගේ life එක සතුටින් තියාගන්න හොඳ හොඳ විස්තර. ඔයාලගේ life එක සතුටින් ගත කරන්න. මාත් එක්ක එකතු වෙන්න මගේ channel කිහිපයක් තිනවා මේ channel වල ඇවිල්ලා videos බලන්න ඔයාලගේ පෞද්ගලික ජීවිතය ලස්සන කරගන්න පුළුවන් එතකොට හරි එහෙනම් අපි අදත් පෞල් ජීවිතය ලස්සන කරගන්න බලමු මේ වීඩියෝ එකෙන් අද ඔයා මේ channel එක මග ඇරලා ගියොත් දවසක ඔයාට ගොඩක් දේවල් නැති වෙන්න පුළුවන් හරි එහෙනම් අපි පටන් ගමු අද වීඩියෝ එක guys මම මෙහෙමයි වීඩියෝ එක පටන් ගන්නෙ ඔයාලට මම මුලින්ම කියන්නම් හමුදා කාර්යෝ කියන්නේ මහා එපා කරපු జాතියක්. ඉතින් ගොඩක් ලාට මේ අපේ රට බේරගත්තා. හරි. ඒගොල්ලන්ගේ ඒ පැත්ත හරි. ඒගොල්ලන්ට ඒ දේ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා දැන් මම ඔයාලට පොඩි පොඩි දේවල් ටිකක් මතක් කරන්නම්. ඒ තමයි අපේ සමාජයේ ගොඩක් ලාට අපේ රටේ ගොඩක් ලාවට මිනි මෙරුමක් සිද්ධ වුණොත් අනිවාර්යයෙන්ම මේ මිනි මෙරුමට සම්බන්ධ වෙනවා කොහෙන් කොහෙන් හරි හමුදාකාරයෙක් ආමිකාරයෙක් ආමියකින් පැනලා ආපු මිනිස්සෙක් මේ ඒ මිනිස්යාගේ තුවක්කුවක් අනිවාර්යයෙන්ම ගොඩක් දුරට මරණ 100ක් වුණොත් මේ විදියට 100ක් වුණොත් ඒ කියන්නේ මිනිමෙරුන් 100ක් වුණොත් 198ක්ම ඔන්න ඔය පැත්තට සම්බන්ධයි ආමිකාරයක් අනිවාර්යයෙන්ම ඒ වගේම තමයි ගොඩක් දුරට ඔයාලා දකින්න ඇති පත්තර එහෙම නැත්නම් නිවුස් වල ගොඩක් ලාට මේවා යන්නේ නැහැ සාමාන්‍ය ගොඩක් පත්තර වලත් මේවා යනවා හොරයි මොකද ගොඩක් දුරට පොඩි පොඩි අවස්ථාවන් කිහිපයකදී විතරයි මේ දේවල් කියන්නේ ඒ තමයි ගොඩක් දුරට කාන්තාවන් මැරෙනවා කාන්තාවන්ව මරනවා කාන්තාවන් මැරිලා අවුරුදු කීපයකට පස්සේ ආයිමත් හම්බ වෙනවා එතකොට මේ අයගේ ස්වාමි පුරුෂයෝ බැලුවොත් එහෙම අනිවාර්යයෙන්ම ආමිකාරයෙක් හමුදාකාරයෙක් STF එකේ එහෙම නැත්නම් අනිවාර්යෙන් ඔන්න ඔයගේ අපිට ඔය සම්බන්ධ ඔය රස්සාව කරන සම්බන්ධ මිනිසුන්ගේ ගෑනු තමයි මේ විදිහට මැරිලා හම්බ වෙන්නේ එතකොට මේ මිනි මෙරුන් හොයාගෙන යනකොට අපේ රටේ සාමාන්‍ය දෙයක් වෙලා මේක ගොඩක් වෙලාවට ආමිකාරයෙක්ගේ වයිෆ් කෙනෙක් නම් මැරුණේ අනිවාර්යයෙන්ම ආමිකාරයව සැක කරනවා ඒ වගේම තමයි ආමිකාරයව සැක කරලා මේ හස්බන්ඩ්ගේ පස්සේ එලවනවා පොලිසියෙන් එලවලා අනිවාර්යයෙන්ම මිනි මෙරුම අල්ල ගන්නවා ඉතින් ඔයාලා මතක ඇති මේ ළඟදි දැන් මේ වීඩියෝ එක කරන්න මාසයකට විතර එකමාරකට විතර කලින් ගොයන්ගස් දෙකෙන් නේද හොයාගත්ත මිනි මෙරුමක් ගැන වයිෆ් පට්ට ලස්සනයි සුපිරි කාන්තාවක් ඉතින් මෙතරත් මේ ලොකු සීන් එකක් නැහැ ඉතින් මෙයා මේ තව පොඩි පොඩි සම්බන්ධ කිහිපයක් තියලා තිනවා මේ වයිෆ්ගේ ඉතින් මොකද්ද සිද්ධ වුණේ අන්තිමට වයිෆ්ට මැරෙන්න සිද්ධ වුණා අනිවාර්යයෙන්ම ගොඩක් දුරට දැන් ඔයාලට මම මේ කතාව කියාගෙන යනකොට ඔයාලා තේරුම් ගන්න ඕන අපි මොන වගේ මිනිසුන් එක්කද යාළු වෙන්න ඕන දැන් ඔයා යාළු වුණාට පස්සේ ඉස්කෝල යන කාලේ යාළු වුණාට පස්සේ මෙයා ආමියකට ගියොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයා ඔයාගේ සම්බන්ධය නතර කරන්න ඕන. මොකද සම්බන්ධය නතර කරන්න කියලා මම කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ ලයිෆ් එක කෙල වෙනවා. අනාගතය කෙලින්ම අඳුරු වෙනවා. හැබැයි ඊට පස්සේ ඔයාලා කියයි ආමිකාරයෝ කසත බැදපු ගෑනු නැද්ද සතුටින් කියලා. බලන්න ගොඩක් දුරට පවුල් 100ක් ගත්තොත් අනිවාර්යයෙන්ම 95ක්ම අසතුටින් ඉන්නේ
පහක් වගේ තමයි ඔය ටිකක් සාමාන්‍ය විදියට නෝමල් විදියට ඉන්නේ. ඒගොල්ලන්ට නීති ගොඩක් තියෙනවා. ඔයාලට නීති යටතේ තමයි ජීවත් වෙන්න වෙන්නේ. ඔයාලට ඔය සතුටින් සෙල්ලම් කරලා ඔන්චිල්ලාවේ පැදලා නේද කොල්ලොත් එක්ක යාළු වෙලා ඒ වගේ දේවල් ඔයාලා කරන්න ආසාවෙන් ඉන්නවා නම්, ඒ කියන්නේ ඔයාලා මේ දේවල් වලට හරි සතුටක් ඔයාලා ලබනවා නම් මේ දේවල් වලින් කොල්ලොත් එක්ක කතා බහ කරන්න, ට්‍රිප් යන්න, මේ කොල්ලෝ ඇසුරු කරන්න, ඒ වගේ දේවල් ඔයා කරන්න ආසයි නම් මතක තියාගන්න ඔයා ආමී එකේ කොල්ලෙක් එක්ක නම් යාළු වෙන්න එපා. මොකද මගේ මම දන්නවා අපිට ওই සිද්ධි ඕන තරම් තියෙනවා. ආමි කියන්නේ ඒගොල්ලන්ගේ වෙනම නීති තියෙනවා. ඒගොල්ලන් ගොඩක් වෙලාට මාස 3-4කට 5කට සැරයක් තමයි ගෙදර එන්නේ. මේනකොට අනිවාර්යයෙන්ම වයිෆ් සාමාන්‍යයෙන් කාන්තාවක් කියන්නේ සාමාන්‍යයෙන් කොල්ලෙක්ගේ පැත්තෙන් ගත්තොත් එහෙම කොල්ලන්ට ආසාවල් තියෙනවා නේද? අනිවාර්යයෙන්ම අපිට ආසාවල් තියෙනවා. අපි ඒව ඒ ආසවල් හොයාගෙන යනවා. ඉතින් කාන්තාවනුත් එහෙමයි. කාන්තාවන් කියන්නේ මේ වෙනම జాතියක් නෙමෙයි. ඒගොල්ලන්ට ආසවල් තියෙනවා. එතකොට මේ දැන් මිනිස්සයා මාස 3-4-5ක් ගෙදර නැති වුණාට පස්සේ සාමාන්‍යයෙන් මේ අපි වගේ කවුරුරි ටොපියෙක් නිකන් හරි හොයාගෙන මැසේජ් කරලා නම්බරේ හොයාගෙන මැසේජ් කරලා එමු නැත්තම් Facebook එකෙන් කොහොම හරි මැසේජ් කරලා මෙයාව කන්ටැක්ට් කරගෙන මේ වැඩේ කරගෙන ගියොත් එහෙම කාන්තාව ගොඩක් දුරට දැන් මිනිස්සයත් නැහෙනි මාස 5-6ක් ගෙදර නැහැ මිනිස්සයා. ඉතින් ඒක නිසා ගොඩක් දුරට එයා අර අනිත් පැත්තට පොඩ්ඩක් නැඹුරු වෙන්න පුළුවන්. ඒ මිනිස්සෙක් එක්ක මොනි හරි ආයුතු සම්බන්ධතා එහෙම නැත්නම් අනියම් සම්බන්ධතා පටන් ගන්න පුළුවන්. මෙන්න මේවත් එක්ක අනිවාර්යයෙන්ම අර ආමියකේ මිනිස්සයා දැනගත්තොත් මේ සිද්ධිය ඊට පස්සේ අනිවාර්යයෙන්ම දෙන්නටම යන්න එනවා වලට. එහෙම නැත්නම් එක්කෙනෙක්ට අනිවාර්යෙන් යන්න වෙනවා, දෙන්නගෙන් එක්කෙනෙක්ට අනිවාර්යෙන් යන්න වෙනවා. ඉතින් මෙන්න මේ දේවලුත් එක. හැබැයි සාමාන්‍යයෙන් ඔයා සාමාන්‍ය මිනිස්සෙක් කසාද බැන්දොත් එහෙම ඔය මුදලාලි කෙනෙක්, එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක්, මැනේජර් කෙනෙක්, එහෙම නැත්නම් ඔය මොකක් හරි වෙන රසාවක් කරන කෙනෙක් කසාද බැන්දොත් එහෙම ඔයාලගේ ඔය ප්‍රශ්න ගොඩක් වෙලට අහුනොත් එහෙම ගොඩක් දුරට දැන් අපි එහෙම කතා කරමු. මම ප්‍රතිශතයක් විදිහට ගත්තොත් එහෙම ඔයා ඒ රසාවල් කරන කාන්තාවන් 100ක් අහුණා කියනකොට ඒ තමන්ගේ මිනිසුන්ට මේ 100ෙන් ගොඩක් දුරට 10 දිනෙට වගේ තමයි ප්‍රශ්න ඇති වෙන්නේ. 90ක්ම ගානට විසඳ ගන්න පුළුවන්. ඩිවෝස් වෙලා විසඳ ගන්න පුළුවන් හැම සිද්ධියක්ම. හැබැයි අර 10 දිනෙට විතරයි ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඒගොල්ල මොනා හරි කරන්න පුළුවන් ඉතින් එක එක දේවල්. හැබැයි මේ ආමියක පැත්තෙන් දැන් ආමියකේ පවුල් 100ක් ගත්තොත් එහෙම ගොඩක් දුරට ඔය විදියට ප්‍රශ්න ඇති වෙලා මොකක් හරි වුණොත් එහෙම 98ක්ම අනිවාර්යෙන්ම ගොඩක් ඩේන්ජරස් තත්ත්වයේ ඉන්නේ. 98ක් නැතුණත් 95ක් විතර කාන්තාවන් ඩේන්ජරස් ගොඩක්. මොකද ඒගොල්ලන්ට මැරෙන්න ඉඩකඩ තියෙනවා 99.99%ක්ම. අර 3 දිනක් 4 දිනක් සාමාන්‍ය දුරට හොඳටම, කියන්නේ හොඳටම ළඟටම ගිහලා ගහලා ගුටි දීලා අන්න ඒ හරින් නතර වෙන්න පුළුවන් සම්බන්ධේ. ඉතින් අර එක්කෙනෙක් වගේ තමයි හරි කමන්නේ යන්න තැනක යන්න කියලා කියන්නේ. එතකොට දැන් ඔයාලා තේරෙනවා ඇති අපි මොන වගේ කට්ටියක් එක්කද යාළු වෙන්න ඕන කියලා. මට ගොඩක් කීප දෙනෙක් මැසේජ් කරලා තිනවා. දැන් මගේ පරණ channel එක තියෙන කාලේ, පරණ channel එක grow වෙච්ච කාලේ මට කාන්තාවන් දෙන්නෙක් විතර කතා කරලා කිව්වා ආ මෙහෙම මෙහෙම ප්‍රශ්න වගේක් තියෙනවා, අපිට මෙහෙම මෙහෙම තියෙනවා කියලා. ඉතින් මම මේවා කියන්න ගියේ නෑ. හැබැයි මේ පාර දැන් මේ පාර ප්‍රශ්නෙත් එක්ක මට හිතුණා මේක ගැන කියලා තියන්න. දැන් මෙතනදී ගොඩක් දුරට ඉතින් මාත් එක්ක තරහ වෙන්න පුළුවන්. අනේ එහෙමයි කිව්වේ, ආමීකේ කොල්ලන්ට ඇයි කෙල්ලන්ට ආදරේ කරන්න බැරිද කියලා. හැබැයි මෙහෙමයි කරන්න පුළුවන්. හැබැයි කරන්න පුළුවන් වුණත් කරන්න තියෙන ඔක්කොම වැඩි ටික කරන්නේ ඒගොල්ලොම තමයි ඉතින්. ගොඩක් ලාට අනිවාර්යයෙන්ම පාතාල පැත්තට යන්නේ අනිවාර්යෙන් ආමීකෙන් පැනපු සෙට් එක. ඒ වගේම තමයි මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් අනිවාර්යෙන් ආමීකී තමයි කවුරු හරි ඉන්නේ. ඒ වගේම තමයි කාන්තාවක් ගොඩක් වෙලාට මැරුණොත් එහෙම අනිවාර්යෙන්ම එයාගේ සැමියා ආමීකේ. ඉතින් මෙන්න මේ වගේ කට්ටිය. ඒ කියන්නේ මේ කට්ටිය ගොඩක් නපුරු සිද්ධියක් තියෙනවා. මේගොල්ලොත් එක ටිකක් සෙල්ලම් කරන්න අමාරුයි කාන්තාවන්ට. ඒක නිසා තමයි ඔයාලට අද කියලා දුන්නේ. ඉතින් ඔයාලා තීරණය කරන්න, මම කිව්ව දෙයම විශ්වාස කරන්න එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් තීරණය කරන්න. ඉතින් ඔයාලා පොඩ්ඩක් ඔව්ව හොයලා බලන්න. සාමාන්‍යයෙන් ආමි එකෙක් එක්ක එහෙම නැත්නම් STF එකේ, STF කියන්නේ පට්ටම අමාරුය, ගොඩක් නීති වැඩි, උගලන්ට හෙල්ලෙන්නවක්වත් බෑ. ඒ කියන්නේ උන්ගේ ඇඟ පතවල් එහෙම තියාගෙන නිකන් අර බය කරගෙන තමයි ගොඩක් වෙලාට ඉන්නේ. ඒ කියන්නේ මිනිසුන්ව බය කරගෙන තමයි ඉන්නේ. ඉතින් ගෑනුන්ව බය කරගන්නවා. ඒගොල්ලන්ට ඕන වුණාම ඒගොල්ලෝ වෙන ගෑනු දිහා බලනවා ආසාවෙන්. හැබැයි ගෑනිට හෙල්ලෙන්නවක්වත් බෑ. ඉතින් මම ඔන්න කාන්තාවන් පැත්තට තමයි අද වීඩියෝ එක කරගෙන ආවේ. තීරණය කරන්න පුළුවන් මොකද කරන්න ඕන කියලා. ඉතින් දැන්ටමත් ඔය යාළු වෙලා නම් ඉන්නේ ඔය හමුදාකාරයෝ, ආමිකාරයෝ, STF එකේ ඔන්න ඔය වගේ සෙට් එකත් එක්ක යාළු වෙලා ඉන්නවා නම් චුට්ටක් දෙපාරක් තුන් පාරක් හිතන්න ඔයාලා
පවුලක් වෙන්න කලින් දෙපාර තුප්පාරක් හිතන්න ඒ වගේම තමයි ඉතින් වෙලා නම් දැනටමත් ඉන්නේ කසාද බැඳලා ඉවරයි නම් මතක තියාගන්න හෙල්ලෙන්නවක්වත් එපා ගෙදරින් එක එක ප්‍රශ්න දාගන්න එපා මිනිසුත් එක්ක තව තව මිනිසුත් එක්ක වාට යන්න වෙනවා අඩි 6ක් වලට ඉතින් අද මම මේ දේවල් වලට කියලා දුන්නේ රටේ කවුරුත් කතා කරන්නේ නැති දෙයක් ගැන නේද සාමාන්‍යයෙන් ඉතින් ආමි කිව්වම ආමි කොල්ලෝ හරි හොඳයි එහෙමත් කියලා කියනෝනේ ආමි කොල්ලෝ තමයි පට්ටමව් මම ඔයාලට කතාවකුත් කියන්න සාමාන්‍ය කියන්නේ මේ කියන්නේ ලොකු කතාව නෙවෙයි චූටි තප්පර ගන්න කතාවක් අපි සෙට් එකක් ගියා කොමාරි බයිසිකල් වලින් කොමාරි ගිහිල්ලා යනකොට අපිට එන ගේමක් දෙනවා පිටිපස්සෙන් එන සෙට් එකක් බලනකොට මේ ආමි කාරයෝ උන් නිකන් ලොකු ලයින් උන් කියන අපිට කෑ ගහන අපි යනකොට අපි දැන් අපි අපේ ආතල් එකේ අපි යන්නේ අපි යනකොට උන් අපිට කෑ ගහගෙන යනවා ඒ අඩ උඹලා දන්නේ නැද්ද අපි කවුද කියලා අපි එනකොට උඹලා යන්න ඕනේ යහට යන්න ඕනේ හරි එන්න ලයින් එක මෙන්න අපි ඊට පස්සේ එන ලයින් නැද්දලා අපි පොඩි සද්දයක් දැම්මම උන් එකපාරට අපි ඉස්සරහා බයික් ටික නැවතුවා බයික් ටික නැවතුලා අපිට අම්මට සේන සද්දයක් දාන්න අපි ළඟට ආවා වෙලාවට අපි අර මුකුත් කරලා තිබුණේ නැහැ අපි එච්චර කියන්නේ අපි ඕගලන්ට තේරෙනව නේද මම මේ කියන එක කියන්නේ අපි එච්චර අපි මුකුත්ම කරලා තිබුණේ අපි ආතල් එකේ තමයි බයිසිකල් වල එවෙලි ගියේ අන්නේ ඒ නිසා අපිටත් කේන්ටි ගියේ නැහැ ඒක නිසා අපිට එච්චර ලොකුවට දෙයක් කියන්න ගියෙත් නැහැ සාමාන්‍යයෙන් සම්බන්ධතාවය එතනින් ඉවර වුණා ඉතින් ඇත්තටම උන්ගේ ලයින් එක ඔයාලට පේනවා ඇති උන් දෙන හෙන ලොකු ලයින් තමයි උන්ගේ තියෙන්නේ ඉතින් ඒක නිසා තමයි මම එදායින් පස්සේ කොහොමත් ඔමට අවස්ථා තව දෙක තුනක්ම තියෙනවා මම එහාට මෙහාට දැකපු එන කියන්නේ උන් නිකන් පාරේ යන වුණොත් උන් පාරේ අපි දැක්කොත් එහෙම උන් එනවා ඉස්සරහට හරි අපි ඉස්සරහ කරනවා හරි අපි අයින් වෙලා යන්න ඕන උන් තමයි එතන අපි ආමියා අපි ස්ටීෆා නිකාර එන ලයින් එක උඹලා අපි එනකොට අයින් වෙන්න ඕනා අන්න එහෙම ලයින් නැත් තමයි උන් දෙන්නේ ඉතින් ඒක නිසා තමයි අද මෙන්න මේ දේවලුත් සම්බන්ධ කරලා මෙන්න මේ දේවලුත් හේතුවක් කරගෙන අද මම ඔයාලට මේ වීඩියෝ එක කළේ එහෙනම් තවත් දවසක ආයිත් හමු වෙමු ඔයාගේ පෞද්ගලික ජීවිතයට ගොඩක් වැදගත් දේවල් මම කියලා දෙනවා මම තමයි ටොපියා channel එක subscribe කරන්න bell button එක click කරන්න ඔයාලට මේ පැත්තෙන් පේනවා තවත් channel කිහිපයක් මේ channel වලටත් එන්න මේ වගේ කියලා දෙන්නෙත් ඔයාලගේ life එකට මොන හරි දෙයක් තමයි හමු වෙමු තවත් දවසක